ඔයාලත් මෙන්න මේ වගේ normal image එකක් මෙන්න මේ වගේ ලස්සන image එකකට convert කරලා මෙන්න මේ වගේ filter එකක් add කරන්න කැමති නම් මෙන්න මේ වීඩියෝ එක බලන්න. ඉස්සෙල්ලාම ඔයා මෙන්න මේ tools වලට ගිහිල්ලා ඔයා select කරගන්න ඕන vintage කියන button එක. ඒකට ගියාට පස්සේ ඔයාලට පේනවා 12 වෙනියට තියෙන filter එකක්. දැන් ඔයා ඒ filter එක select කරගන්න ඕන. ඒක select කරගෙන මේ මං කරන විදිහට ඔයත් colors ටික change කරගන්න ඕන. හරි ලකුණු ටච් කරගත්තට පස්සේ ඔයාලට උඩ පේනවා layer button එකක්. අන්න එක ටච් කරගෙන ඔයාලට පේනවා view edits කියලා. අන්න එක ටච් කරගන්න ඕනේ. ඒක ටච් කරගෙන ඔයාලට vintage කියන එක ටච් කරගත්තට පස්සේ ඔයාලට පේනවා edit logo එකක්. ඒක ක්ලික් කරගන්න ඕනේ. ඒක ක්ලික් කරගෙන මේ මං කරන විදියට ඔයා adjust කරගන්න ඕනේ. දැන් ඔයාලට පේනවා මම remove කරන විදිය. ඔයාලට පේනවා vintage කියන තැන 0 අනිවාර්යෙන් තියෙන්න ඕන. ඒ වගේම මෙන්න මේ logo එක ඔයා අනිවාර්යෙන් enable කරලා තියාගන්න ඕන. ඔයාලට පුළුවන් මම මේ කරන විදියට ලස්සනට මෙන්න මේක edit කරගන්න. මේ විදිහට තියෙන අන්තට්ටුව ඔයා මෙන්න මේ විදිහට කලර්ස් අයින් කරගත්තට පස්සේ මම බොඩි එකේ අනිත් කොටස් වල කලර්ස් අයින් කරගන්න. ඉතින් ඔයා දැන් මේක zoom out කරගන්න ඕන මම මේ කරන විදිහට. zoom out කරගෙන මේකේ vintage කියන එක අපි 150ට අඩු කරගන්න ඕන. මේ විදිහට 50ට අඩු කරගත්තට පස්සේ ඔයාට පුළුවන් මේ සතාගේ බොඩි එකේ තියෙන කලර්ස් යම් තාක් දුරකට අයින් කරගන්න. දැන් ඔයා මම මේ කරනවා වගේ මෙන්න මේ විදිහට කලර්ස් අයින් කරගන්න ඕන. ඒ විදිහට ඔයා මෙන්න මේ කලර්ස් අයින් කරගත්තට පස්සේ ඔයාට පුළුවන් මෙතන හරි ලකුණ දීලා බෑක් වෙන්න. එහෙන් බෑක් වෙලා ඔයා තා පාරක් බෑක් වෙන්න ඕන. එහෙන් බෑක් වුණාට පස්සේ ඔයාගේ මෙනු එකට ඔයා යනවා. මෙනු එකට ගිහලා ඔයාට පුළුවන් tools වලට යන්න. tools වලට ගියාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් curves කියලා එකක්. ඒක ටච් කරගන්න ඕන. ඒක ටච් කරගෙන ඔයාට මම මේ කරන විදිහට colors adjustment එකක් කරගන්න ඕන. දැන් ඔයාලා මම කරනවා වගේ බලාගෙන මෙන්න මේ විදිහට colors add කරගන්න ඕන. මම කරා වගේ කලර්ස් ඔය ඇඩ් කරගත්තට පස්සේ ඔයා හරි ලකුණ දීලා ආයෙත් මෙනු එකට යන්න ඕන. මෙනු එකට ගියාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ layer button එක ආයෙත් ක්ලික් කරගන්න ඕන. ඒ layer button එක ක්ලික් කරලා ආයෙ view edits වලට යන්න ඕන. view edits වලට ගිහිල්ලා මම මේ කරනවා වගේ curves කියන එක ටච් කරලා edit කරගන්න ඕන. දැන් ඔයාලට පේනවා curves කියන එක 100 විදිහට තියෙනවා. දැන් ඔයා ඒක 50 වලට change කරගන්න ඕන. change කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මේ මම කරන විදිහට මෙන්න මේ අන්තට්ටුවේ තියෙන colors add කරගන්න. ඔයා curves කියන එක 50 දාගෙන මෙන්න මේ විදිහට කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් දැන් curves කියන එක 100ට දාලා මෙන්න මේ විදිහට අන්තට්ටුවේ තියෙන colors අපි මතු කරගන්න පුළුවන්. මේ විදිහට ලස්සනට කලර්ස් ඇඩ් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ කලර්ෆුල් අන්තට්ටුවක්. ඉතින් මෙන්න මේක දැන් හරියක් දීලා අපි ආපහු යන්න ඕන මෙනු එකට. මෙන්න මේ විදිහට ගිහලා ආයෙත් බෑක් වෙන්න ඕන. බෑක් වෙලා ඔයාලට බලා ගන්න පුළුවන් අපේ මෙනු එක. දැන් ඔයා ආයෙත් tools වලට යන්න ඕන. tools වලට ගිහිල්ලා මෙන්න මේ විදිහට HDR කියන එක සිලෙක්ට් කරගන්න ඕන. HDR කියන එක සිලෙක්ට් කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. දැන් ඔයා මේකේ nature කියන එක සිලෙක්ට් කරගන්න ඕන. nature කියන එක සිලෙක්ට් කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ strength එක වැඩි කරගන්න පුළුවන්. අවශ්‍ය කරන විදිහට strength එක වැඩි කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට හරි ලකුණු දීලා ආයෙත් මෙනු එකට එන්න.
මෙනු එකට ඇවිල්ලා ඔය උඩ තියෙන layer button එක touch කරගන්න ඕන. touch කරගෙන ඉවරලා මෙන්න මේ වගේ view edits දෙන්න ඕන. ඒක දුන්නට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ වගේ HDR කියන එක touch කරගෙන මෙන්න මේ වගේ edit logo එක දෙන්න. මේ edit logo එක දීලා ඔයාලට පේනවා HDR escape කියලා එකක්. අපි ඒක අඩු කරගන්න ඕන 25ට. 25ට අඩු කරගත්තට පස්සේ ඔයාලා මෙන්න මේ අන්තට්ටු හරිය මෙන්න මේ වගේ colors කරගන්න ඕන. HDR escape එක 50න් කරගත්තට පස්සේ ඔයාලා මෙන්න මේ විදිහට 100ට වැඩි කරගෙන ඔයාලගේ අන්තට්ටුවේ හරියටම මෙන්න මේ වගේ colors add කරගන්න ඕන. ඒ විදිහට colors add කරගත්තට පස්සේ ඔයා ආයෙත් හරි ලකුණු දීලා මෙන්න මේ විදිහට මෙනු එකට යන්න ඕන. ඔයාලට පුළුවන් ආයෙත් එකපාරක් back වෙන්න. back වෙලා ඔයා ආයෙත් tools වලට යන්න ඕන. tools වලට ගිහිල්ලා මෙන්න මේ වගේ double exposure කියන එක touch කරගන්න ඕන. touch කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ image එකක් ඔයාලට add කරගන්න පුළුවන්. මේ images download කරගන්න link එක මම ඔයාලට pin comment එකකින් pin කරලා දාලා ඇති. ඔයා අනිවාර්යෙන් එතෙන්ට කියලා මෙන්න මේ images ටික download කරගන්න ඕන. image එක add වුණාට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ overlay කියන එක touch කරගන්න ඕන. touch කරගෙන ඔයාලට පුළුවන් මෙන්න මේ වගේ image එක ගන්නට adjust කරගන්න. ඉතින් ඔයාලත් මේ මම කරන විදිහට image එක adjust කරගන්න ඕන. අපිට අවශ්‍ය විදිහට image එක හදාගත්තට පස්සේ ඔයාලට පුළුවන් මෙතන opacity කියන එක touch කරගන්න. ඒක touch කරගෙන මේ මම කරනවා වගේ colors ගැලපෙන විදිහට adjust කරගන්න ඕන. මකරපු විදිහට මෙන්න මේ විදිහට හදාගත්තට පස්සේ ඔයාලට පුළුවන් හරි ලකුණු දීලා ආයෙත් back වෙන්න. back වෙලා ඔයා ආයෙත් touch කරගන්න ඕන layers button එක. ඒක touch කරගෙන ඔයාලට පුළුවන් මෙන්න මේ වගේ view edits වලට යන්න. view edits වලට ගියාට පස්සේ ඔයාලට පුළුවන් double exposure කියන එක touch කරගන්න. ඒක touch කරලා ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට edit දෙන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ edit bar එක open වෙයි. දැන් ඔයා double exposure කියන එක 50 තියාගෙන මෙන්න මේ වගේ body ටික clear කරගන්න ඕන. බොඩි එක ක්ලියර් කරලා වුණාට පස්සේ ඔයා ඩබල් එක්ස්පෝසිව් කියන එක 100ට වැඩි කරගෙන මෙන්න මේ විදිහට අන්තට්ටුව කලර් කරගන්න ඕන. දැන් මම කරපු විදිහට චේන්ජ් ටික කරගත්තට පස්සේ ඔයාලා හරි ලකුණු දීලා ආයෙත් මෙනු එකට යන්න ඕන. මෙන්න මේ විදිහට මෙනු එකට ගියාට පස්සේ ඔයාලා ආයෙත් tools වලට යන්න ඕන. tools වලට ගිහිල්ලා ඔයා ආයෙත් select කරගන්න ඕන. select කරගෙන ඔයා මම මේ කරන විදිහට adjustment ටික කරගන්න ඕන. මම කරපු විදිහට කරලා ඔයාලට පුළුවන් දැන් හරි ලකුණු දීලා ආයෙත් මෙනු එකට යන්න. මෙනු එකට ගිහිල්ලා ආයෙත් ඔයා මෙන්න මේ විදිහට layer touch කරගන්න ඕන. layer touch කරගෙන view edits වලට යන්න ඕන. view edit වලට ගිහිල්ලා මෙන්න මේ වගේ ඔයා tune image කියන එක select කරගන්න ඕන. tune image කියන එක select කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ edit කරගන්න පුළුවන්. දැන් ඔයා මෙන්න මේ අන්තට්ටුවේ colors තියෙද්දි image එකේ අනිත් හැම color එකක්ම අයින් කරගන්න ඕන. පුළුවන් මම මේ කරන steps ටික follow කරන්න.
මේ විදිහට ඇඩ්ජස්ට්මන්ට් එක කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් ආයෙත් බෑක් වෙන්න. බෑක් වෙලා ආයෙත් ඔයා ටූල්ස් වලට යන්න ඕන. ටූල්ස් වලට ගිහිල්ලා ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා විග්නෙට් කියලා මෙන්න මේ වගේ ඔප්ෂන් එකක්. දැන් ඔයා ඒක ටච් කරගන්න ඕන. ඒක ටච් කරගෙන මෙන්න මේ විදිහට ඔයා ඇඩ්ජස්ට් කරගන්න ඕන. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට පේනවා බෑග්ග්‍රවුන්ඩ් එකේ තියෙන කලර් එක ඩාර්ක් වෙනවා. දැන් මම මේ කරන විදිහට මෙන්න මේ විදිහට ඇඩ්ජස්ට් කරගන්න ඕන. ඒ විදිහට ඇඩ්ජස්ට් කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් ආයෙත් ටූල්ස් වලට යන්න. ටූල්ස් වලට ගිහිල්ලා ඔයාලට පුළුවන් ඩබල් එක්ස්පෝසිව් වෙන එක ටච් කරගන්න. ඒක ටච් කරගෙන මෙන්න මේ දෙවෙනි ඉතින් ඉමේජ් එක ඔයා සිලෙක්ට් කරගන්න ඕන. මේ ඉමේජ් එක මම ලින්ක් එකක් දාලා ඉතින් පල්ලෙහා ඩවුන්ලෝඩ් කරගන්න. ඔයාලට පුළුවන් ඒකෙන් ඩවුන්ලෝඩ් කරගන්න මෙන්න මේ ඉමේජ් එක. ඔයාලා මේකට අප්ලෝඩ් කරගත්තට පස්සේ ඔයාලා මෙන්න මේ විදිහට ටූල්ස් වලට ගිහිල්ලා ඇඩ් කියන එක දෙන්න ඕන. ඇඩ් කියන එක දුන්නු ගමන් ඔයාලට බලා ගන්න පුළුවන් ලස්සන ඉෆෙක්ට් එකක් ආවෙ දෙන්න. දැන් ඔයා හරි ලකුණ දීලා ඔයා ආයිත් ලේයර් බටන් එකට යන්න ඕන. ලේයර් බටන් එකට ගිහිල්ලා මෙන්න මෙතන තියෙන view edits දෙන්න ඕන. ඒක දීලා ඔයාලට පේනවා double exposure කියලා තියෙනවා. ඒක ටච් කරලා ඔයාලට මෙන්න මේ වගේ එක edit කරගන්න පුළුවන්. දැන් ඔයා ඒක edit කරගත්තට පස්සේ ඔයාලා මේ මම කරන steps ටික follow කරන්න ඕන. මේ steps ටික follow කරලා මෙන්න මේ වගේ අන්තට්ටුව තියෙන වටපිටාව විතරක් මෙන්න මේ වගේ colors කරලා මෙන්න මේ image එක add කරගන්න ඕන. ඉතින් ඔයාලට වෙනවා මම ටච් කරන වාරයක් පාසා ඔයාලට පේනවා ලස්සන image එකක් වගේම effect එකක් මතුවෙනවා. ඉතින් ඔයාලත් මෙන්න මේ වගේ තමයි කරගන්න ඕන. මේ විදිහට ඒක ඇඩ් කරගෙන ඔයාලට පුළුවන් හරි ලකුණු දීලා ආයෙත් මෙනු එකට යන්න. ඔයාලා දැන් මෙන්න මේ ඉමේජ් එක එක්ස්පෝර්ට් කරගන්න ඕන. එක්ස්පෝර්ට් කරගෙන ඔයාලගේ ගැලරි එකට මෙන්න මේ ෆොටෝ එක සේව් කරගන්න ඕන. සේව් කරගෙන ඔයාලගේ Lightroom ඇප්ලිකේෂන් එකට මෙන්න මේක ෂෙයා කරගන්න ඕන. ෂෙයා කරගත්තට පස්සේ ඔයාලට පේනවා මෙන්න මේ වගේ Lightroom ඇප්ලිකේෂන් එක ඇතුලේ මෙන්න මේ ඉමේජ් එක ඇඩ් වෙලා තියෙනවා. දැන් ඔයාලට මම මේ ප්‍රීසෙට් එකක් දීලා තියෙනවා. මේ ප්‍රීසෙට් එක මම ඔයාලට ලින්ක් එකක් දාලා තියෙ ඒක ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් ඔයා ඒක ඩවුන්ලෝඩ් කරගෙන ඒකේ තියෙන සෙටින්ග්ස් ටික මේ විදිහට කොපි කරගන්න ඕන. කොපි කරගෙන අපේ අලුත් ඉමේජ් එකට මෙන්න මේ වගේ පේස්ට් කරගත්තට පස්සේ ඔයාලට ෆයිනල් ප්‍රොඩක්ට් එක මෙන්න මේ වගේ ලස්සන ඉමේජ් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ වගේ ලස්සන ඉමේජස් එඩිට් කරන විදිය තවත් බලන්න ඕන නම් ඔයා මාව අනිවාර්යෙන් subscribe කරලා තියාගන්න. ඒ වගේම අමතක කරන්න එපා මේ වීඩියෝ එක යාළුවෝ අතර ෂෙයා කරගන්නත් අනිවාර්යෙන්ම කමෙන්ට් එකක් දාගෙන යන්නත් අමතක කරන්න එපා. මේ වගේ තවත් වීඩියෝ එකකින් නැවත දවසක හමු වෙමු. අදට මම ගිහින් ගෙන්නම්.